සියලු දෙනාටම සුබ දවසක් වේවා. අද අපි Oxy-acetylene වායු වෙල්ඩින් කට්ටලේ භාවිත කරලා 3G වෙල්ඩින් එකක් කරන්න කොහොමද කියලා දෙන්න හදන්නේ. මුලින්ම කියන්න ඕන මගේ channel එක ඔයාලා දිගටම බලන්න. ඒ වගේම මේ වෙනකොට අපි මොඩියුල් අංක 1 ඉඳලා මොඩියුල් අංක 2, මොඩියුල් අංක 3, මොඩියුල් අංක 4, මොඩියුල් අංක 5, 6, 7, දැන් 9. ඒ කියන්නේ ආක් වෙල්ඩින්, විද්‍යුත් චාප වෙල්ඩින් වලින් සහ වායු වෙල්ඩින් වලින් අවශ්‍ය සියලුම කාරණා කතා කරගෙන ඇවිල්ලා තියෙනවා. තව මොඩියුල් අංක 8 සහ මොඩියුල් අංක 10 කොටස් දෙකක් තියෙනවා. ඒ ටික තමයි මේ වෙනකොට සම්පූර්ණ කරගෙන යන්නේ. එතකොට ඔයාලා මේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම තව ඉගෙන ගන්න කට්ටියට දැන ගැනීම සඳහා share කරන්න. තව විශේෂයෙන් මතක් කරන්න ඕන ඔයාලට මොඩියුල් අංක 3 අත්‍යවශ්‍ය පාඩමක්. මොකද මොඩියුල් අංක 6, 7 වගේ කරද්දී යකඩ කපන්න වෙනවා දිගටම. කොටස් සම්බන්ධ කරන්න වෙනවා. එතකොට ඒකට අවශ්‍ය වායු කැපීම තියෙන මොඩියුල් අංක 3. එතකොට ඒකත් විතර බලා ගන්න. ඒ වගේම ආරක්ෂා සම්බන්ධ මොඩියුල් අංක 1, 2 කරලා තියෙන හින්දා ඒවත් බලා ගන්න. එහෙනම් අපි අද බලමු 3G වෙල්ඩින් එකක් වායු පැසුම් කට්ටලේ භාවිත කරලා කොහොමද කරන්න කියන එක. එතකොට අපි අද වැඩ කොටස් දෙකක් සූදානම් කරගෙන තියෙනවා. මේ දෙක 3G ආකාරයට තියලා වෙල්ඩින් එක කරලා කරන්නේ කොහොමද කියලා බලමු. හොඳයි, මේ රූප සටහනේ තියෙනවා මේ වැඩ කොටස් දෙක ඇඳලා ඒ වගේම මේ මැද හිඩසක් අපි තියෙනවා. වෙල්ඩින් කූරේ හිඩස තමයි තියන්නේ. වෙල්ඩින් කූරේ ඝනකම තියලා යට ඉඳන් උඩට වෙල්ඩින් එක කරගෙන යනවා. වෙල්ඩින් එක කරගෙන යද්දි ටෝච් එක කරකැවීම අවශ්‍යයි. දෙපැත්තට එහා මෙහා කිරීම හෝ කරකැවීම. මොකද නැත්තම් දැල් එක දිගට ටෝච් එක රෝදිනකොට මෙතන තුඩ රත් වීම නිසා කාබන් බැඳිලා පිපිරීමක් වෙන්න පුළුවන්. ටොල් ගාලා පුපුරනවා. ඒක නතර කරගන්න අපි මේ තුඩ කරකැවීම අවශ්‍ය වෙනවා. ඊළඟට රොඩ් එක විතරම ද්‍රව බිඳුව මත තියන්න ඕන ගන්නවා. එතකොට අර වගේම තමයි මේ ඇන්ගල් එක අංශක 60ක් මෙතන අංශක 30ක් ඒ විදිහටම තියාගෙන අපි වෙල්ඩින් එක යටින් නම් උඩට කරගෙන යනවා. මේ රූප සටහනේ මේක තියෙනවා. ඒ කරන ආකාරය ඉහළට වෙල්ඩින් එක කරගෙන යන්න පුළුවන්. මොඩියුල් අංක 9 B4 කියන ටාස්ක් එක තමයි මේ යන්නේ. B4 මොඩියුල් අංක 9. එතකොට 3G තුනි ධාතු වෙල්ඩින් කිරීම තමයි අපි කරන්නේ. එහෙනම් අපි මේ වෙල්ඩින් එක කරන්න කොහොමද කියලා වෙල්ඩින් එක කරලා බලමු. ටැක් වෙල්ඩින් අපි 4ක් වගේ තියාගමු. ටැක් වෙල්ඩින් කරගත්තට පස්සේ අපිට පුළුවන් මේක අවශ්‍ය ආකාරයට
දැන් අපි අපේ වැඩ කොටස vertical පිහිටුමේ පිහිටවගෙන ඉවරයි. අපි දැන් වෙල්ඩින් එක කරමු. වෙල්ඩින් එක කරද්දී යට ඉඳන් උඩට වෙල්ඩින් එක කරගෙන යනවා. සමතුලිත දැල්ල හැම වෙලෙම කරගන්න. ඔයාලට පේනවාදී අත පූර උඩින් ගන්නේ ටෝච් එක යටින් අංශකට පොයින්ට් තියාගන්න ඕන. මේ ආකාරයට වෙල්ඩින් එක දිගටම උඩටම ගහගෙන යන්න පුළුවන් අපිට. ටෝච් එක කරකැවීම දිගටම කරන්න ඕන. මේ ආකාරයට අපිට වෙල්ඩින් එක කරන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති යටින් ඉඳන් උඩට මේ ආකාරයට දිගටම වෙල්ඩින් එක කරගෙන යන්න පුළුවන්. එතකොට මේ පැත්තේ උණු වීම තහඩු දෙක හොඳට උණු වෙලා මේ වෙල්ඩින් එක වදින්න ඕන. උඩට පෙනෙට්‍රේෂන් මතුවීම එච්චරම අවශ්‍ය වෙන්නේ නැහැ. සාමාන්‍ය තහඩුවේ මට්ටමට තිබ්බනම් ඇති ඊට වඩා පොඩ්ඩක් ආවත් කමක් නැහැ. හොඳින් තහඩු දෙක උණු වෙලා වෙල්ඩින් එක වදින්න ඕන. එතකොට තමයි දැන් වාහනයක වෙල්ඩින් කරාම වාහනේ ටික දවසක් යනකොට වෙල්ඩින් එක ගලවගෙන යනවා නම් වැඩක් නැහැ. ඒකින්ද හොඳට තහඩු උණු වෙලා වෙල්ඩින් එක වදින්න ඕන. මේ ආකාරයට තමයි 3G වෙල්ඩින් එක කරන්නේ. අපි ඊට පස්සේ 4G වෙල්ඩින් එකකින් හමු වෙනකන් නතර වෙමු. ඔබ සියලු දෙනාටම සුබ දවසක්.